Hello everyone. අද අපි කතා කරන්නේ the playground කියන වචනය noun එක in on සහ at කියන preposition යොදා ගන්න පුළුවන්ද? එතකොට මෙතනදී මේ preposition තුනම නියෝජනය කරන්නේ එකම අදහසක්ද නැත්නම් වෙනස් වූ අදහසක්ද කියලා. He is in the playground. ඔහු ක්‍රීඩා පිටියේ ඉන්නවා කියන අදහස. මේ පුද්ගලයා ඉන්න playground එක enclosed place එකක් නම් සංවෘත ස්ථානයක් නම් මේ ground එක වැටකින් වට කරලා තියෙයි නම් මේ in the playground කියන phrase එක නැත්නම් මේ in කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බොහෝ විට මේ ස්ථානය ආරක්ෂිත ස්ථානයක් වෙන්නත් පුළුවන්. එතකොට මේ he is in the playground කියන වාක්‍යයේ in the playground කියලා භාවිතා කරන්නේ මේ පුද්ගලයා ඉන්න ක්‍රීඩා පිටිය සංවෘත ස්ථානයක් නම්. එතකොට on the playground කියලා භාවිතා කරන්නේ මේ playground එකේ මතු පිට ගැන කතා කරද්දී. උදාහරණයක් විදිහට there are still covers on the playground. තවමත් පිට්ටනිය මත ආවරණ තිබේ. එතකොට මේ covers තියෙන්නේ පිට්ටනිය මත. on the playground කියලා මෙන්න මේ වගේ ක්‍රීඩා පිටිය මතු පිට ගැන අදහසක් කියද්දී භාවිතා කරන්න පුළුවන්. ඊළඟට at the playground. He is at the playground. අදහස ඔහු ක්‍රීඩා පිටිය ළඟ ඉතා ආසන්නයේ ඉන්නවා කියන එක. පිට්ටනිය තුල නෙවෙයි, ඉතාම කිට්ටුව, ඉතාම ආසන්නයේ ඉන්නවා කියන එක. at the playground, in the playground, on the playground කියන phrases වල අදහස ඔබට අවබෝධ වෙන්න ඇති කියලා හිතනවා. See you again. Thank you.